හෙලෝ හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද? ඉතින් ඔන්න පාර්ට් 4 තමයි ගෙනල්ලා තියෙන්නේ හරිද? ඉතින් බේස් එක ගහලා තියෙනවා පේනවනේ දා චූටියට ගහලා තියෙනවා හරිද? මම මේ බේස් එක නෙවෙයි තව එකක් ගහන ස්ටෝන් වලින් හරිද? ඒකට අවුලක් නෑ හරිද? මං ඉතින් අද යන්නේ පොඩ්ඩක් ඉන්න, මොකද මං අතින් ගහන්නේ මූ හරිද? අද අපි යන්නේ ආදෙන් ටවර්ස් කෙනෙක් අල්ලන්න තමයි හරිද? ඉතින් ඒත් එක්කම ඇන්කිලෝ කෙනෙකුත් අල්ලන්න ඕනේ. ඒත් එක්ක මං ට්‍රැප් එකක් එහෙම ගහන් තියෙනවා. මට ස්ටෝන් වලින් හදන්න කම්මැලි බං, ස්ටෝන් එකක් අල්ලලා තියෙනවා. තව වුඩ් වලින් හදලා තියෙනවා. වුඩ් වල ඩැමේජ් කරන එක වෙනම කතාවක් හරිද? ඒක අවුලක් නෑ හරිද? ඉතින් හරි අපි යමු හරිද? වැඩි කතා ඕනේ නෑ හරිද? හරි අපි යමු. ආයෙත් එක්කම කියන්න ඕන මං ඔය නම් පෙන්නන්නම්. මං අර පැත්තේ කන්දට ගියා. ඒත් එක්ක මං දැන් ගිගා කෙනෙක් ඉන්නවා. ඉතින් අල්ලන්න විදියක් නෑ නේද? ලෙවල් 96 ද කොහෙද හරිද? කවන්නේ කවන්නේ ඉතින් අපි දැන් යමු ආජන්ට් කෙනෙක් අල්ලන්න. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මං බඩු ටික එහෙම ගත්තා. හරි අපි යමු. හරි ෆ්‍රෙන්ඩ්ස් හරිද? ඉතින් ඔන්න ඉතින් ආජන්ට් ටවර්ස් ඉන්න තැනට ආව. අන්න අතන දෙන්නෙක් ඉන්නවා හරිද? දෙන්නෙක්ද තුන් දෙනෙක්ද බං? ඔන්න බලමු ලෙවල් කීයද කියලා. ආ නෑ, පේන්නේ නෑ, පේන්නේ නෑ. හරිද? පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක්. හරි. එක්කෙනෙක් නම් මැරෙන්න යන්නේ. ඇන්කිලෝසොරස් කෙනෙක් ඉන්නවා. අර ආජන්ටාස් නම් 68 වැඩක් නෑ. එක්කෙනෙක් මැරුණා. අපි තව චුට්ටක් බලමු. ෆ්‍රෙන්ඩ්ස් කාච කෙනෙක් ඉන්නවා. හරිද? අපි ලෙවල් කීයද බලමු අයියා. අල්ලන්න නම් විදියක් නෑ, ඒක වෙනම කතාවක්. අල්ලනවා හැබැයි කොහොම හරි හරිද ආයි. ආසම සතෙක් තමයි හරිද කාචා. ලෙවල් 68. බොහෝ දුරට එයා තමයි ඊළඟ වීඩියෝ එක වෙන්නේ. හරිද? හරි කමක් නෑ අපි යන්කෝ ඉස්සෙල්ලා ආජන්ට් කෙනෙක් අල්ලගන්න. මා ඔෆ්ලයින් හරි රෙක්ස්ලා ටිකක් අල්ලලා තියාගන්නවා. හරි අපි යමු බලන්න ආජන්ට් කෙනෙක් ඉන්නවද බලන්න බං. බොයිස් මම අර බැලුවේ අර 68 එක්කෙනා අල්ලගන්න අය ජීවිතුන් අතර නම් හරිද? කානෝ ඉන්නවා කානෝ කෙනෙක්. මං හිතන්නේ එයා මැරෙනවා. ආ නෑ පොඩ්ඩක් ඉන්න. ඉන්නවා. අපි යව අල්ලගමු දැන්ට. මට මෙටල් වැඩේ කරගන්න විතරයි දැන්ට ඕනේ හරිද? ඔව් චුට්ටක් එනවා මෙයාව අවුස්සලා මෙතනට ගේන්න. කොහේ ආව නැද්ද? එයා වෙන කාට හරි ගහනවා නම් කරන්න දෙයක් නෑ මැරෙනවා. ඔව් බං ඔව්. අපි එක්ක ඔයා ඕනේ නෑ. ඕනේ අපි අර පැත්තෙන් යන්කෝ කොට. ෆ්‍රෙන්ඩ්ස් මෙතන ආචල් ටිකක් ඉන්නවා බලමු ලෙවල් කීයද කියලා. 121 කෙනෙක් දැක්කා. මං හිතන්නේ අර සුදු පාට එක්කෙනා නෑ. ඇන්කිලෝ කෙනෙක්ද නෑ නේද? ආජන්ට් ආවෙස් 120. මැරෙයිද ඒගොල්ලෝ? නෑ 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 හරි හරි. 120 ආජන්ට් ආවෙස්. අපි යව අල්ලගමු. ඔය කොහෙ ට්‍රැප් එක ගහන්නේ? මෙතන ගහමු නේ. හරි බොයිස් ඉතින් මං ට්‍රැප් එක ගහනවා එයාව අල්ලගන්න. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ට්‍රැප් එක නම් ගහගත්තා. ටිකක් ළඟද මන්ද ගහගත්තා. ආ නෑ නයිස් හරි. හරි අපි ගේට් එක දාමු, ගේට් එකක් දාමු. හරි. අර ආව ගමන් අපි මෙතනින් දාමු. නයිස්. එනවා පස්සෙන් නයිස්. අහමින් නෑ. අර ආජන්ට් ආයෙත් වුණොත් ඉවරයි. හරි අපි යමු මේ පැත්තෙන්. හරි එන්න ඔහොම මෙන්න. නයිස්. අපි ගේට් එක දාමු ටක් ගාලා. නයිස් නයිස්. එන්න නයිස්. හරි හරි. ටක් ගාලා දැන් ඩවුන් කරගන්න ඕන නැත්තම් එයාට පුළුවන් මේව කඩන්න. හරි අපි ඩවුන් කරමු ටක් ගාලා. හරි බොයිස් එයා ඩවුන්. හරිද? අපි එයාට මීට් ටිකක් දෙමු. 7 ගානේ එනවා. හරි ඉතින් අපි එයාට එම් වෙනකම් බලන් ඉමු බොයිස්. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ආජන්ට් ටාවිස් ආවා. හරිද? එයා දැන් ලෙවල් කීයද? ලෙවල් 174. හරිද? හරි අපි ඉතින් යමු. හරිද? එයා මාව ෆලෝ කරා. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මං බේස් එකට ආවා. මං ඉතින් ආජන්ට් ටාවිස් හෙට උදේට පෙන්නන්නම්. හරිද? ඉතින් ඔන්න ඉතින් ආජන්ට් ටාවිස් බේස් එකට ගෙනාවා. හරිද? හරි ඉතින් අපි ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඊළඟ වීඩියෝ එකේ බොහෝ විට කාච අල්ලන එකක් වේවි. ඕකේ හරි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. බයි බයි.